ජේසු පිළිදුන් නත්තලි ඉපදෙන්නේ විමුක්ති දායකයන්න් හැටියට අලුත් චින්තනයක් අරගෙන. එවකට ලෝකයේ තිබිච්ච බොහෝ දේවල් එතුමන් නැවිලා පෙරලි කාරීව වෙනස් කළා. අලුතින් හිතන්න පුරුදු කළා. එතුමන් විශ්වීයයි. එහෙම කොහොමද කියන්නේ? උන්වහන්සේ විශ්වීය වෙන්නේ උන්වහන්සේගේ ධර්මතාවය තුළ. සමහර වෙලාවට අපිට හම් වෙන අවස්ථාවන් බුදුන් වහන්සේගේ ජීවිතයේ සහ ජේසුස් වහන්සේගේ ජීවිත කතාව තුළදී සංස්කෘතින් එක්ක හිරවෙච්ච, සංස්කෘතින් එක්ක අපි කියනවා සීමා වෙච්ච, ලිමිටඩ් වෙච්ච අවස්ථා නැතුව නොවේ. ඒ සම්ප්‍රදායන් එක්ක. නමුත් ජේසු කියන පුද්ගලයා, බුදුන් වහන්සේ කියන පුද්ගලයා මේ අය විශ්වීය උනේ නැත්නම් එතන මහා ලොකු අඩුවක් තියෙනවා. මේක බොහොම පැහැදිලිව තේරුම් ගන්න. ජේසුස් වහන්සේ, බුදුන් වහන්සේ කියන්නේ විශ්වීය ගැලුම් කාර්යයක්. විශ්වීය දේව. ඒගොල්ලෝ එක ගෝත්‍රයකට, එක රටකට, එක ජන කොට්ටාශයකට, එක ආගමකට හිරවෙච්ච ධර්මතාවයන් ඒ කියන්නේ ඒ පුද්ගලයෝ නෙවෙයි. ඒගොල්ලෝ විශ්වීය ශක්තියක් එක්ක, විශ්වීය ධර්මතාවයක් එක්ක, විශ්වීය අනන්‍යතාවයක් ගොඩනගාගත් පුද්ගලින්. ඒ නිසා තව කෙනෙක්ට කියන්න බෑ මේ මගේ හැටි, මේ මගේ විදිය, මේ මගේ ක්‍රමය, මේ මගේ ආගම, මේ මං කරන විදිය මෙන්න මේකයි හරි ක්‍රමය. ඔබ ක්‍රමයක් හදනවා නම්, ඔබ දෙයක් ගැන විශ්වාස කරනවා නම්, ඔබ ක්‍රමයක් තුළ ජීවත් වෙනවා නම්, ඒ ක්‍රමය විශ්වීය නැත්නම් එතන ලොකු අඩුපාඩුවක් තියෙනවා. ඒ අඩුපාඩුව පුරවන්න ගිහලා තමයි ජේසු වැඩේ වරද්ද ගත්තේ.